යාළුවනේ අද උදේම ආව AliExpress එකට දාපු ඕඩර් එකක්. මොකද්ද දන්නේ නැහැ මේක ඇතුලේ තියෙන්නේ. ඉලෙක්ට්‍රොනික අයිටම් ගොඩක් ඕඩර් කරලා තිනවා. අපි මේක ඕපන් කරලා බලමු මේක ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ යාළුවනේ ආව ඕඩර් එක. LED 20ක view meter එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක අපිට ආවේ PCB එකයි මේකට ඕන කරන components ටිකයි. ඔයගොල්ලන්ට පේනවද මේ PCB එක? double layer high quality PCB එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. PCB එකත් එක්ක අපිට හම්බෙලා තියෙනවා IC 6ක් සහ IC base ටිකයි LED ටිකයි. මේ IC වල අංක නම් LM 358 කියන IC එකෙන් 6ක් තමයි හම්බෙලා තියෙන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකේ resistor, diode, capacitor, mic එකකුත් හම්බෙලා තියෙනවා. තව ගොඩක් දේවල් අපිට මේ PCB එකත් එක්ක හම්බෙලා තියෙනවා. මේ PCB එක අපිට AliExpress එකෙන් රුපියල් 600කට අඩුවෙන් මේ ඔක්කොමත් එක්ක ඕඩර් කරගන්න පුළුවන්. අපි දැන් බලමු මේක ඕඩර් කරගන්නේ කොහොමද කියලා. මම නම් හිතන්නේ ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඇති AliExpress එකෙන් කොහොමද item එකක් ඕඩර් කරගන්නේ කියලා. එහෙම දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් ඒගොල්ලන්ට පුළුවන් YouTube එකේ search කරන්න AliExpress කියලා. එතකොට ඒගොල්ලන්ට එනවා ලංකාවේ YouTubers ලා කරපු වීඩියෝ රැසක්. මේ වීඩියෝ වලින් බලාගෙන AliExpress account එකක් හදන තැන ඉඳලා හැමදේම දැනගන්න පුළුවන්. AliExpress app එක download කරගෙන account නැති කට්ටිය account එකක් හදාගෙන ඔක්කොම කරගෙන ඉවර වුණාට පස්සේ මේ වීඩියෝ එක පහළ description එකේ තියෙනවා link එකක්. මේ ලින්ක් එක ක්ලික් කරාම ඔයගොල්ලෝ එන්න මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. මෙතෙන්දී ඔයගොල්ලන්ට පුළුවන් රුපියල් 576කට LED view meter circuit එකේ high quality PCB එකයි ඒකට අදාළ කරන components ටිකයි මිලදී ගන්න. අපි දැන් බලමු PCB එකට කොහොමද components ටික සම්බන්ධ කරගන්නේ කියලා. මුලින්ම මම IC base ටික මේ PCB එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. මේ විදිහට IC base ටික නම් මම දැන් සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේකේ resistor, capacitor, diode වගේ දේවල් සම්බන්ධ කරගන්න. මේ PCB එකේ වෙන වෙනම පැහැදිලිව සඳහන් කරලා තියෙනවා resistor වල අගයන් මොනවද, capacitor වල අගයන් මොනවද, diode වල අගයන් මොනවද කියලා. ඒකින්ද අපිට හරියම ලේසියෙන් පුළුවන් මේකට හම්බෙන මේ ඉතුරු components ටික සම්බන්ධ කරගන්න මේ PCB එකට. යාළුවනේ මේ VU meter circuit එකට කිසිම audio input line එකක් අපි සම්බන්ධ කරන්න ඕන වෙන්නේ නැහැ. මොකද මේකට එනවා මෙන්න මේ වගේ condenser mic එකක්. මේ mic එක හරහා තමයි මේ circuit එක වැඩ කරන්නේ. මේ circuit එක නිර්මාණය කරද්දී අපිට හම්බෙනවා මෙන්න මේ වගේ preset එකක්. මේ preset එකෙන් අපිට පුළුවන් audio level එක නිවැරදිව balance කරගන්න. මේකට අපිට හම්බෙනවා micro USB premier jack එකක්. මේකට තමයි අපිට power දෙන්න තියෙන්නේ. මේකට අපිට 5 volt වල ඉඳන් 12 volt වෙනකම් power එකක් දෙන්න පුළුවන්. මේ jack එක ඔයගොල්ලෝ PCB එකට සම්බන්ධ කරද්දී ඔයගොල්ලෝ දන්නවා මේ PCB board එක double layer board එකක්. ඒකින්ද මේක දෙපැත්තෙන්ම හොඳට පාස ගන්න ඕනේ. LM 358 IC ටික මම මේ විදිහට IC base වලට දැන් සම්බන්ධ කරගන්නවා. මේ විදිහට IC base වලට IC ටික සම්බන්ධ කරගත්තට පස්සේ අපි බලමු මේකේ කොහොමද කියලා LED ටික සම්බන්ධ කරගන්නේ. මේකට අපිට හම්බෙනවා මෙන්න මේ විදිහේ රතු පාට LED 8ක් සහ කොළ පාට LED 12ක්. PCB එකේ එක කෙළවරකට රතු පාට LED 4ක් සම්බන්ධ කරගන්න ඕන.
ඒ විදිහටම අනිත් පැත්තේ කෙරවලටත් රතු පාට LED හතරක් සම්බන්ධ කරගන්න ඕන. ඉතුරු වෙලා තියෙන අනිත් පාත් වලට කොළ පාට LED ටිකත් අපි සම්බන්ධ කරගන්න ඕනේ. අපිට හම්බෙච්ච සියලුම කොම්පෝනන්ට්ස් ටික PCB එකට සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් අපිට පුළුවන් මයික්‍රෝ USB කේබල් එකක් ආධාරයෙන් මේකට පවර් දෙන්න. අපි හදපු VU මීටර් එක මෙන්න මේ විදිහට තමයි වැඩ කරන්නේ. අපි බලමු දැන් සින්දුවක් ප්ලේ කරලා මේකේ කොහොමද තත්ත්වය කියලා. ආයිබෝවන් කියලා පිළිගන්නවා. ගැජට් වඩ YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයගොල්ලෝ සියලු දෙනාම අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියා දෙන්නේ මේ වගේ මයික් එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඔයා මේ වගේ YouTube වීඩියෝ නිර්මාණය කරන කෙනෙක් වෙන්න ඇති. ලයිව් ස්ට්‍රීමින් කරන කෙනෙක් වෙන්න ඇති. මෙන්න මේ විදිහට තමයි අද අපි හදපු VU මීටර් එක වැඩ කරන්නේ. මම හිතන්නේ රුපියල් 600ක් වගේ මුදලට මේක ලංකාවේ මිලදී ගන්න තියෙයි කියලා. ඔයගොල්ලන්ට පුළුවන් මේක ගෙදරටම ගෙන්ව ගන්න පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කළොත්. අද වීඩියෝ එක නම් මෙතනින් ඉවර වෙනවා. ඔයගොල්ලන්ටත් පුළුවන් මේ අයිටම් එක හදලා බලන්න. මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම් අපේ YouTube නාලිකාව subscribe කරලා අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න bell icon එකක් ක්ලික් කරලා තියාගන්න කියලා මතක් කරනවා. මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න share කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.